ආයුබෝවන් රුවැත්ති YouTube නාලිකාවට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ස්ට්‍රෙච් මාක්ස් වලට ස්වභාවිකම විසඳුම් කිහිපයක් ගැන. ඒ වගේම තමයි තාමත් රුවැත්ති YouTube නාලිකාව subscribe කරලා නැත්නම් ඔන්න ඔයාලට පුළුවන් දැම්ම subscribe කරලා දිගටම මාත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් ගොඩක් දෙනෙක් හිතාගෙන ඉන්නේ ස්ට්‍රෙච් මාක්ස් ඇති වෙන්නේ ගර්භණීය කාලයේදී කියලා. හැබැයි අපි මහත් වුණත් කෙට්ටු වුණත් හරි අපේ ඇඟේ ස්ට්‍රෙච් මාක්ස් ඇති වෙනවා. ස්ට්‍රෙච් මාක්ස් ඇති වෙන්නේ බඩ ප්‍රදේශයේ විතරක් නෙමෙයි අත්වල කලව ප්‍රදේශය හා තට්ටම් වලත් ස්ට්‍රෙච් මාක්ස් ඇති වෙන්න පුළුවන්. ස්ට්‍රෙච් මාක්ස් වලට ගාන ක්‍රීම් වර්ග ඕන තරම් වෙළඳපොලේ තියෙනවා. හැබැයි මේ ක්‍රීම් ගොඩක් මිලෙන් අධිකයි. ඒත් එක්කම අපේ බලාපොරොත්තු වෙන ප්‍රතිඵල මේ ආලේපන වලින් ලැබෙන්නේ නැති වෙන්නත් පුළුවන්. අද ඉතින් රුවැත්ති ඔයාලට ගොඩක් දෙනෙක් දන්නේ නැති ඔයාලගේ ගෙදර කුස්සියෙන් හොයාගන්න පුළුවන් ස්වාභාවික දේවල් වලින් ස්ට්‍රෙච් මාක්ස් අඩු කරගන්න හැටි තමයි කියලා දෙන්න යන්නේ. ඔයත් ඉන්නේ ස්ට්‍රෙච් මාක්ස් අඩු කරගන්න නොයිවසිල්ලෙන් නම් මෙන්න මේ දේවල් ටික කරලා බලන්නකෝ. පළවෙනි එක තමයි ඔලිව් ඔයිල්. අපේ ශරීරයේ පෝෂණය කරන්න ඉතාමත් අවශ්‍ය වෙන විටමින් A, D හා E ඔලිව් ඔයිල් තෙල්වල ඉතාමත් හොඳින් අඩංගු වෙලා තියෙනවා. ඔලිව් ඔයිල් වලින් තෙල් රත් කරලා ස්ට්‍රෙච් මාක්ස් තියෙන ප්‍රදේශයේ හැමදාම විනාඩි 30ක් විතර මසාජ් කළාම ස්ට්‍රෙච් මාක්ස් හරිම ලේසියෙන් අඩු කරගන්න පුළුවන්. ඔලිව් තෙල් වලින් මසාජ් කරනකොට ලේ ගමනාගමනය හොඳින් සිද්ධ වෙලා ස්ට්‍රෙච් මාක්ස් අඩු වෙනවා. වඩාත් හොඳ හා ඉක්මන් ප්‍රතිඵල සඳහා ඔලිව් ඔයිල් තෙල් වතුර හා විනාකිරි සමග මිශ්‍ර කර නයිට් ක්‍රීම් එකක් විදියට ස්ට්‍රෙච් මාක්ස් තියෙන ප්‍රදේශයේ රාත්‍රී නිින්දට පෙර ආලේප කරනවා නම් වඩාත්ම සුදුසුයි. දෙවෙනි එක තමයි සුදු සීනි. සුදු සීනි වලට පුළුවන් අපේ සම සුමටව තියා ගන්න උදව් වෙන්න. සුදු සීනි හා දෙහි යුෂ හොඳින් දිය වෙනකම් මිශ්‍ර කරන්න. මේ මිශ්‍රණය හැමදාම නාන්න කලින් ස්ට්‍රෙච් මාක්ස් වල ගාලා විනාඩි 10ක් විතර හොඳින් අතුල්ලන්න. සති කිහිපයකට පස්සේ ඔයාටම දකින්න පුළුවන් සමේ ඇතිවන වෙනස. තුන්වෙනි එක තමයි පොටෑටෝ ජූස්. අල තලපයක් විදියට පාවිච්චි කරන්න කැමති නම් ඉස්සෙල්ලම අල ටික හොඳින් තම්බන්න. ඊට පස්සේ තම්බපු අල ටික ස්ට්‍රෙච් මාක්ස් තියෙන ප්‍රදේශයේ පැයක් විතර හොඳින් අතුල්ලලා මද රස්නේ වතුරෙන් හොඳින් හොදලා හරින්න. ටික දවසක් යනකොට ස්ට්‍රෙච් මාක්ස් ටික ටික අඩු වෙලා යනවා ඔයාටම පේන්න ගනීවි. හතරවෙනි එක තමයි කෝපි සහ කෝමාරිකා. කෝපි කුඩු සල්පයක් ගෙන එය හොඳින් උණු වතුරෙන් මිශ්‍ර කරගන්න. ඒට කෝමාරිකා මදය සූරා එක් කරන්න. එසේ සාදාගත් මිශ්‍රණය ඔයාගේ ස්ට්‍රෙච් මාක්ස් වත ආලේප කර මිනිත්තු 20ක් පමණ තබා සෝදා හරින්න. පසුව හොඳ ක්‍රීම් එකක් ආලේප කරන්න. දිනපතා මේ කරද්දී ටිකෙන් ටික ස්ට්‍රෙච් මාක්ස් මැකී යන්න පටන් ගන්නවා. පස්වෙනි එක තමයි බිත්තර සුදු මදය. බිත්තර සුදු මදයෙන් ස්වල්පයක් ගෙන ඔබේ උදරයේ ස්ට්‍රෙච් මාක්ස් මත ආලේප කර විනාඩි 30ක් පමණ තිබෙන්නට හැර සෝදා දමන්න. මේ ඔබේ සම මත ඇති ස්ට්‍රෙච් මාක්ස් මකා දමන්න උපකාරී වෙනවා. හයවෙනි එක තමයි ලෙමන් යුෂ. ලෙමන් යුෂ වල ස්වභාවික බ්ලීචින් අඩංගු නිසා ඒ ඔබේ සමේ ඇති සලකුණු වල තද පාට නැති කරන්නටත් උදව් කරනවා. ඔයාගේ උදරයේ ස්ට්‍රෙච් මාක්ස් ලෙමන් යුෂ ගැල්වීමෙන් ඒ තිබෙන අඳුරු පැහැ අඩු කරගන්නටත් පුළුවන්. ඉහත කියපු දේවල් වලට අමතරව ශරීරයේ තෙතමනේ තියාගන්න හොඳින් වතුර බොන්නත් ඕනේ. දැන් ඔයාලා දන්නවා ස්ට්‍රෙච් මාක්ස් වලින් මිදෙන්න ඉතා පහසු හා මිල අඩුම ක්‍රම කිහිපයක් ගැන. ඉතින් මේ දේවල් ටික කරලා බලන්න කොහොමද ඉතින් ඔයාලට ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් කියලා. ඒ වගේම තමයි තවත් අයට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාලා නොදන්න දෙයක් තියෙනවා නම් මගෙන් අහන්න කමෙන්ට් සෙක්ෂන් එකේ පළ කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාලට සුබ දවසක්.